සැවැත් නුවර මොහොත ජනතාව ඉතාම උද්යෝගයෙන් තමන්ගේ ආදරණීය නායකයාට ස්වකීය උත්තමාචාරය පුද කරන ආකාරය අපට දැක බලා ගන්නට හැකියාව ලැබෙනවා. මේ ප්‍රතාපවත් රාජ්‍ය තාන්ත්‍රිකයා නැවත තමන්ගේ මව්බිමට පැමිණි මොහොතේ බොහොම සෙනෙහසින් මාතෘ භූමිය වන්දනා කළ ආකාරය අපට දැක ගන්නට හැකියාව ලැබුණා. ත්‍රස්තවාදයෙන් රට මුදාගත් තමන්ගේ සදාදරණීය නායකයාණන්ට මේ රටේ ජනතාවගේ ගෞරවයයි මේ රටේ ජනතාවගේ උත්තමාචාරයයි ඔබට මේ පසුබිම ඇහෙන ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් ගුවන් යානය මව්බිමට ගොඩ බැස වූ මොහොතේදීම මව්බිමට වැඳ නමස්කාර කළ ආකාරය සියලු ජනතාවගේ දෑස්වලට සතුටු කඳුළු එක් කළ මොහොතක් විය. ජනාධිපතිතුමා පිළිගැනීම සඳහා රජයේ මැති ඇමතිවරුන්, ආණ්ඩුකාරවරුන්, පළාත් මහ ඇමතිවරුන්, ත්‍රිවිධ හමුදාපතිවරුන්, පොලිස්පතිවරයා සහ මාධ්‍ය ආයතන ප්‍රධානීන් ඇතුළු විශාල පිරිසක්.